macan jehan. Bukan kaya macam me jehan mama sendu akar abang produk me ka halal balan me komentar kat dia aku macam tamu final lagi berne. Kaya kahan ne pao ke gahagi ne? Kaya kaya kahan ke gahagi ne? Mukad? Ada macam mama me bodi sendu akar abang bodi kawe ka produk me halal balan. Kawe ka? Eka mama ke kawe eka. Final lagi tamu berne produk halal balan. Mau? Dan lah. Kau mau daulat nenek? Ane macam ini kamu kut kian nenek lah. Ogolangi mona wal diha dekam man danno siddha vela tiyena de ogolanta aranchi vela kiyala e den karanna deyanne api hemotam mekata mona denna wenawa api hemoma ekathu vela eka kathawak kiyemuda hada ohoma bay vela indala hariyanne apita solution ekak hoyanna wenawa mokak hari kiyanna kohane Jacqueline Lamio katakan nuko, muka pelat manda. Wasana, wasana, muka dani ogolan de belati ini. Ini bunuh belat de ogolan de. Jana kante, ini finance ke kini muka dekaran ni. Jana kante, muka dani ogolan de belati ini. Katakan nuko, muka dani ini mi belati ini. Jihan, Jihan, Jihan katakan nuko ni. Oh, belum ya? Maka tawangan ke dia gila hari ini. Inquiry ke dekat agar none. Inquiry, inquiry, inquiry. Oh, inquiry. Mau kode the business cabral inquiry. Eh, dan mature bela sombi bagi me mage dia balagi nih dia. Eh, ke dana kena lebih dah. Sindu nevei. Anna api ara bandrada pura ekara pu event ke. Laksha dahayak dismiss vela. Laksha dahayak. Mulu division ne kata madeng. Inquiry ka. Hello. Yes. Aishan, hari kian. Hah? Ini office ke? Atule dah. Ah hari. Oh, ada yang kerjain? Hebat me, ikut inquiry ke dino? Paradan itu enna? Hari. Hari. Tuh tahal lagi. Eh, bersinggung hal itu nana macam? Apa dia cerita ini mudah terlatih ne? Eh, Ishan. Wedi, hitan deh pas Hindu kan, macam, ya ke amat terkeram. Ishan, apa yang pengen lo? Eh, katakan bang. Kruti mesu seni hati muda. Kruti mesu seni di lah shock ke kari ini bulu anda nih, orang si Hindu hal meh shock ke lah inne, oh shock ke kenapa terkeram nih, tawa shock ke kat deh lo. Apa meh awan agit dulu, katakan dengan hollem. Hollem, hollem. Kata gerahanku, Ishan. Ini kata gerit nenek, me. Kutim suasana mau demo. Me meh deh hari ane, me harus setelah bimbingan tari mau turun shock ke nanti bing. Iya kamar wedi bang. Ini den nata hari, eh? Iya mau kerum.
මේ ගාන විතර උස්සලා අතාරින්. ෂාන්, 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 ෂාන්. ඒක කතා කරන්නේ නැහැ නේ. ඒකනේ මං කිව්වේ. පුතේ විශ්වාසනේ දුන්න නම් ඉවරයි. ඒ මේක හරියන්නේ නැහැ. හරිද? මුට ෂොක් එක නේ දෙන්නේ නම් බය කරන්නේ. හැංගිලා ඉඳන් බය කරන්නේ. ඔව්. මම අරන් එන්න අතරින් හැංගිලා ඉඳලා බය කරනවා. මම අරන් එන්න. අරන් එන්න. බිට්ට කියන්නේ. හා. ඉෂාන්. මේ වැටුන වැටුන වැටුන. ඒ යල්ල යල්ල. මේ ළමයි පොඩක් අහන්නකෝ. දැන් හරියටම එක වෙනකොට ඔඩිටර්ස්ලා දෙන්න එනවා. හරිද? ලක්ෂ 10 මොනවා වුණත් කමක් නෑ මට. අපි හැමෝම එක දෙයක් කියන්න ඕනේ ඒගොල්ලෝ ආවම. තේරුණානේ? මොන ප්‍රශ්නය ආවත් අපි ඔක්කොම එක දෙයක් කියන්න ඕනේ. හැබැයි හදීසියවත් අපේ ටීම් එකේ කාගෙන් හරි වෙන දෙයක් කියවුනොත් එහෙම අපි ඔක්කොම ගස්. මොකද්ද අපි කියන එකම දේ? අපි ඔක්කොම එදා නිවාඩු ගත්තා කියලා කියමුද? ඔය කිව්වේ. ඔන්න ඕක නිසා තමයි ස්ටාෆ් එකේ අයට මම ඕක කියන්න දෙන්නේ නැතුව මම්ම කතාවක් ඩිසයිඩ් කරේ. කතාවක්? ඔව්. කතාවක්. හැමෝම ඉන්ක්වයරි එකෙදි කියන්න ඕනේ මම මේ දැන් කියන කතාව. කැති ඔගලන්ගේ ආච්චි ඉන්නේ අනුරාධපුරේනේ. ඔව් අපේ අර කසාද බැඳපු නැති ආච්චි ඉන්නේ. එයා අනුරාධපුරේ. ඈ කසාද බඳින්න තෝ කොහොමද බං ආච්චි උනේ? ඔව් මේ ඒ ආච්චිට මේ ડોක්ටර්ස්ලා කිව්වා කසාද බඳින්න එපා කියලා. කසාද බැඳුත් ජීවිතේ උනත් අනතුරේ කිව්වා. බැඳේ නැතුණාට ළමයි 12ක්ද කොහෙද ඉන්නව නේද? ඔගලන්ගේ තාත්තා 13 වෙනියනේ. ඔව් මේ 13 අපේ තාත්තා. අපේ තාත්තගේ තාත්තා හිඟුරක් ගොඩ සීයා. එතකොට මෑම් අපි ඉන්ක්වයරි එකේ ගිහින් කියන්න ඕනේ කැටිගේ හිඟුරක් ගොඩ සීයාගේ ගෙදර නැවතුණා කියලාද? මොන හිඟුරක් ගොඩ සීයා කියනද ජැක්ලින්? ඔගලන්ට තේරෙන්නද මම මේ කියන්නේ? පොඩක් අහගන්නකෝ. මෙහෙමයි. දැන් ඔඩිටර්ස්ලා අපෙන් අහනකොට අපි කියන්න ඕනේ මෙච්චරයි. අපි ප්‍රොමෝෂන් එකට ගියේ අනුරාධපුරේ. අපි සති 3ක් හිටියේ. අපේ කැටිලගේ හිඟුරක්ගොඩ යෝ හිඟුරක්ගොඩ නෙමෙයි කොහෙද අනුරාධපුරේ අනුරාධපුරේ ආචිලගේ ගෙදර කොහෙද හිටියේ ආචිලගේ හරියට හරි ළමයි එතකොට අපි සති 3ක් ප්‍රොමෝෂන් එක කරද්දී අපි එහෙට කන්න බොන්න හැමදේම අරගෙන ගියා එතකොට ගෑස් අරගෙන ගියා එතකොට ඒගොල්ලන් ඉන්න ওই පොඩි ළමයින්ට දෙන්න ඇඳුම් දේවල් ඒවා අපි අරගෙන ගියා එතකොට දැන් අපි කියන්න ඕනේ අපි ඒව ඔක්කොම ගත්තේ ඒ ගෙවල් ළඟ තියෙන පොඩි පොඩි කඩේකින් කියලා මොකද බිල් බිල් නැහැනේ ළමයි එතකොට තේරුණාද බිල් නැහැ අපි බිල් අරගත්තේ නැහැ මොකටවත් තේරුණානේ ගොඩ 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 හරිනේ ඉතින් ඒ පැත්තේ කඩවලල බිල් නැහැ. එතකොට මම මේ ඔඩිටර්ස්ලා ගිහිල්ලා ආච්චිගෙන් ඇහුවොත් එහෙනම් අනුරාධපුර ගිහිල්ලා ආ අහන්න වෙන්නේ. අපේ ආච්චි අනුරාධපුරේ නෑනේ. ඈ ආච්චි අනුරාධපුරේ නෑ. ආච්චි හිඟුරාගොඩ සීයලා ගෙදර. ආච්චි හිඟුරාගොඩ සීයත් එක ආදරෙන් ඇතිනේ. මේ හිඟුරාගොඩ සීයා මලා. ඊයවුරුද්දේ මේ දැන් මේ කිරිබත් ගොඩ සීයා එහෙගෙන ගෙනින්නේ. අයියෝ ළමයි ඔය හිඟුරාගොඩ කිරිබත් ගොඩ කතාව නේ පොඩක් මේකට අවධානය යොමු කරන්නකෝ. අපේ කතාව මෙච්චරයි. අපි කැතිලගේ ආචිලාගේ ගෙදර ගියා ප්‍රොමෝෂන් එකට. අන්න අර විදිහට වියදම් වුණා. ඔය ටික විතරයි ඔයගලන්ට කියන්න තියෙන ඔෆිසර්ස්ලාවම. මේ ළමයි දැන් කට්ටිය එනවාද? පොඩක් ලෑස්ති වෙන්න. අනේ ප්ලීස් කවුරුත් වරද්දන්න නම් එපා. ප්ලීස්. එස්කියුස් මී මෑම්. මීටින් එකක්ද? මීටින් එකක්? ඔව් මීටින් එකක් තමයි. මන් දැක්ක දවස පුරාම ඔය හෙඩ්සෙට් එක කනේ ගහගෙන මේ ඔෆිස් එක වටේම ඇවිදැවිදි ඉන්නවා. දන්නවද ඉන්ක්වයරි එකක් තියෙනවා කියලා මෙහෙ? ඒව මුකුත් දන්නේ නැහැ. කිසිම දෙයක් කරන්නේ ඔෆිස් ආවම. බොරුවට සින්දු අහහා ඉන්නවා. අනේ සෝරි මෑම් මම මේ සෝන් එකක් කළා මේ කටින පොඩ්ඩක් අහන දුන කවර් සෝන් එකක් කරා. කවර් සෝන් එකක්? මේ කවුරුත් මුකුත් කියන්නේ නැහැ මම පොඩ්ඩක් මේ අහලා බලලා ටොටක් කමෙන්ට් එකක් දෙන්නකො ෆයිනල් එක කරන්න කලින්. එක තහල මෙහෙ බලන්න. මේ ඔගොල්ලෝ තව පාරක් අහනවද? නිල් ගුවන් ගැබේ පායනා සඳේ
දන්නවාද ඒ පෙම් කතන්දරේ සිත නෑ කියන්නේ නෑ ගත බෑ කියන්නේ නෑ ඇය හාදු දෙන්නේ නෑ ඇට තේරෙන්නේ නෑ excuse me mrs cabral ඔයාලා කට්ටි ඔඩිට් එකට ලෑස්තිද හරි මට කියන්න ඕගොල්ලෝ කොහොමද මේ ලක්ෂ 10 වියදම් කරේ කියලා කට උත්තර නෑනේ ඒ කියන්නේ වරද පිළිගන්නවා එහෙනම් මේ ලක්ෂ 10ට වග කියනවා කියලා මෙතන අස්සම් කරන්න වාතරද පිළිගන්නවනේ වාතරද පිළිගන්නවනේ හරි ගෙදර යන්න වෙනවා අසං කරන්න හරි මේ report එකේ හැටියට කට්ටියටම ගෙදර යන්න වේ වගේ ගෙදර යන්න ගෙදර යන්න හොනේ අම්මෝ ලෝඩ් තියනවා ගෙදර යන්න වෙනවා මමට ගෙදර යන්න වෙයිද ඉෂාන් මේ පොඩක් කෙනෙකු මේ සින්දුවක් දෙනවා අහන්න කෑ ගහන්න එපා බබ ඉස්සෙල්ලා ඔන්න මේ ගලවගනි මොකද බබ අනේ නෑ මට මම මේ පොඩි කව එකක් කරා බා මේක පොඩක් අහලා බල පොඩක් කියන් පොඩි කමෙන්ට් එකක් දෙන්න ෆයිනල් එක ඉවර නැහැ අපේ උන්ට දුන්න කිසිම කමෙන්ට් එකක් දෙන්න නැතු පොඩක් සීන් එකේ ඉන්නවා කවුද ඔබට සින් කරන්න මේ මම පොඩක් අහලා බල කියන් කො පා දාන්න හරි කොම් ඒ පොඩි කමෙන්ට් එකක් දෙයිද යනවා කිව්වා. අඩේ මේ ඉෂාන් මේ මොනවාරි කියලා යනවා කො මොකද්ද මේකේ අවුලක් තියෙනවද කියලා පොඩ්ඩක් බලන්න. අවුලක් කියන්නේ නැනේ මොකද? ඒ වෙන මොකට සිහි ඇවිල්ලා? ඒකද? වෙන මො ඇඳුමුත් මාරු කරගෙන? මේ හොඳටම අවුල් නැහැ. සිහි ආවට මචං මේ කතා කරන්න බෑ වගේ මේ හරියන්නේ නැහැ වැඩි ආයි ෂොක් කරලා ගමුද ෂාන් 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 මොකද කරන්නේ වතුර ටිකක් ගහලා බලමු ෂාන් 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 මොකටම ෂොක් වෙන්න මේ වැඩක් කරන්න වෙනවා ඉස්සලා ආයි ගහමු ඇත්තම දැන් ෂොක් එකක් නැතුව මේක මේ සින්දු ආවම මේ වෙන්න 1 2 3 හපෝ ෂාන් ඉෂාන් ෂාන් සික් රූම් එකට ගිහින් දාලා හරියන්නේ නැහැ මේ සැරේ කෙලිම හොස්පිටල් එකම අරයන් ඈ හරි හොස්පිටල් ඔව් ඔව් ගෙට් ගෙට් අලා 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 කර්ම ගන්න හරිද ඒ හොස්පිටල් එකට හරි දොර ඔළුවදි ඔළුවදි දොරල ගන්න ෂොක් එක හැබැයි යයි නේ ඔළුවද මුත් කරුනේ අයියෝ ළමයි බලන්නකො අපිට වෙච්ච දේ අර කොහෙද යන සින්දුවක් අහන්න දීලා අනේ අපි හැමෝටම දැන් ගෙදර යන්න මේ ළමයි. ඒතකොට මෑම් අර අනුරාධපුරයේ ආච්චි කතාව වැඩක් වෙන්නේ නැහැ නේද? ජොබ් එක නැති වුණොත් මං මේ හිඟුරක් ගොඩ යනවා. ආච්චිලා ගෙදර. හිඟුරක්. මේ මාත් එන්නද? අපිට කොහොම හරි ෂොක් එක අයින් කරගෙන ආච්චි කතාව කියන්න තිබ්බා නේද මිසස් කබ්‍රා? කොහෙද? අම්මටත් කිසිම දෙයක් ආවේ නැහනේ අර මලීලව් ඇහුවට පස්සේ. පොඩු මොනවද උනේ කියලාවත් තේරුන්නේ නැහැ. බලපන් මාර පොරවල් නේ බං මම ආරේ හොස්පිටල් ගිහිල්ලා ආරෝ මෙතන ඇවිල්ලා ඒ මොකද්ද මම මේ දේරුව උඹට කතා කරන්න පුළුවා මචං උඹට ෂොක් වෙලා කතා කරගන්න බැරුව මේ හිටියේ ඒකයි අපි මේ හොස්පිටල් එකට ගිහින් දැම්මේ උඹ අපි පළවෙනි වතාවේ සික් රූම් එකට ගිහිල්ලා දැම්මා ඊට පස්සේ උඹ ඒත් ඇඳුම් මාරු කරන් ඇවිල්ලා හැබැයි කතා කරේ නෑ දැන් ආය ඇවිල්ලා නෙවෙයි බං කෝ අපේ මල්ලි ඔව් බං මගේ මල්ලි කියන්නේ බං මගේම මල්ලි
මම මල්ලි කියන්නේත් බං මගේ එක කුසුපන් නියුන් සහෝදරයා බං ඌ මං වගේමයි ඈ ඒ මල්ලිද ඌට බං බෙහෙත් ගන්න මං අපොයින්ට්මන්ට් එකක් දාන්න ගියේ උදේ බං මම මිස් කබ්‍රාල්ට කෝල් එකක් දීලා ඌව මේ ඩිවිෂන් එකේ තියලා මම ගියා බං ඒ වැඩේ කරන් ඉඳි තමයි වං බං අර මගදී රන්දිගේ සෙට් කළා ඌ මොකද්ද මන් දන්නේ නැහැ කියපු සින්දුවක් තියෙනවා කියලා බං හෙඩ්සෙට් එකක් අනේ ගැව්වා මම ෂොක් වෙලා ගියා බං ඒක අහලා මාර සින්දුව මල්ලිද අයියෝ ඌට කියන්න තිබ්බනේ බං එහෙනම් අපිට අපි කතා කරා කතා කරා ඌ කතා කරේ නැහනේ ඔව් බං ඒක තමයි ඌට තියෙන ලෙඩේ ඒකට බෙහෙත් ගන්න තමයි මේ උදේම අපොයින්ට්මන්ට් එකක් දාන්න ගිය බං අයියෝ මේ අපි ඌව සික් රූම් එකේ තිබ්බා යන්කෝ යන්කෝ ඒ වරි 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 සාරි යන්කේ මල්ලේ මල්ලේ මේ මං කරපු කවේ එකක් මොකද්ද මං කරන්නේ ඔක අහන්න දෙන්න එපා මචං මෙයාල මං කරපු කවේ එක පොඩ්ඩක් අහනවා ඒ ඔක මල්ලේ අහන්න දෙන්න එපා මල්ලේ අහන්න දෙන්න එපා ඔක දෙන්න එපා මල්ලේ අහන්න දෙන්න එපා අයියෝ අම්මා